ඒ ෂකියා පොඩ්ඩක් හිටපන්කෝ. ඒ රිසල්ට් ඇවිල්ලා නේ. උඹ පාස් ඈ? බලන්න බැරි වුණානේ බං, මගේ ෆෝන් එකේ ඩේටා නැහැනේ. මම මේ ඩේටා කාඩ් එකක් ගේන්න යන්නේ. වරෙන් මේකෙන් බලමු. බලන්න දෙයක් නැහැ ඉතින්, අනිවාර්යෙන් පාස් තමයි. උඹ දන්නවනේ මගේ වැඩ. ඔව් ඔව්, මේ දන්න නිසා තමයි බලන්න හදන්නේ. විභාග අංක කීප? මතකත් නෑ බං. 02. ආ. 13. ආ. උඹ ඔක්කොම පාස්. ඉංග්‍රීසි විතරක් ෆේල්. ඈ? ඔව්. ෆේල්? ෆේල් වෙන්න විදියක් නෑ මචං. මං සුපිරියට පාඩම් කරලා ගියේ. අනිත් එක පේපරෙත් පට්ට ලේසි. ඉරි ගහන්න විතරයි තිබුණේ. වෙන්න බැහැ ගුණ, ඔය වෙලා තියෙන හත්තලානේ. ඒක නම් ලොවෙත් වෙන්න බෑ මචං. සිංහල ෆේල් වුණත් ඉංග්‍රීසි ෆේල් වෙන්න විදියක් නෑ. මට ඉතින් ඉංග්‍රීසි නතින්නේ උඹ දන්නවනේ. මං දන්නේ නැති උඹේ ඉංග්‍රීසි. ඉංග්‍රීසි වාක්‍ය දෙක තුනක් කියපන් පුළුවන්. යකෝ ඉංග්‍රීසි වාක්‍යයක්? ඉංග්‍රීසි නම් මොනවද බං? යකෝ අපේ ගෙදර කන්නෙත් ඉංග්‍රීසියෙන්. ලැට් එකට යන්නෙත් ඉංග්‍රීසියෙන්. අපේ ගෙදර එහෙම. I have to go immediately talking my parents. ඉංග්‍රීසි ෆේල් වෙන්න විදියක් නෑ. It's impossible මචං. හලෝ..